ආයුබෝවන්. අද ජුලි මාසේ 16 වෙනිදා. අද සඳුදා දවස. අද ඉර උදා වුණේ උදේ 6:02ට. ඉතින් ඒ නිසා රාහු කාලය උදේ 7:35 ඉඳලා උදේ 9:09 වෙනකන් බලපැවැත්වෙනවා. ඔබ දන්නවද? අද දවසේදී නැකත් දෙකක් මාරු වෙනවා 11යි කාල වගේ ආසන්නයේදී. කේතුගේ නැකතකින් සිකුරුගේ නැකතකට දවස මාරු වෙනවා. ඊට වඩා විශේෂ දෙයක් සිද්ධ වෙනවා අද. අද හිරු මාරු වෙනවා කටක රාශියට. හිරු මාරු වෙනවා කටක රාශියට. හිරු කියන්නේ ජ්‍යොතිෂයේදී තෙදවත් බව, උණුසුම් බව හඟවන සංකේතයක්. කටක රාශිය. කටක රාශිය කියන්නේ වතුර, ජලය, තෙතමනය. ඉතින් හිරුගේ සැර අඩු වෙනවා. හිරු මෘදු බවට පත් වෙලා ඔබ කාටත් එයින් පළ නෙලා ගන්න පුළුවන්කම ලැබෙනවා. මේ සූර්ය සංක්‍රාන්තියත් එක්කම ලග්නවලට කොහොමද මේ ප්‍රතිඵල ලැබෙන්නේ කියන එක අද අපි කතා කරගෙන යමු. මේෂ ලග්නයට අද සිද්ධ වෙන සූර්ය සංක්‍රාන්තිය කටක රාශියට හිරුගේ මාරුවීම මේෂ ලග්න ඔබට කොහොම බලපායිද? ඔබ සූදානම් කරගෙන සැලසුම් කරගෙන හිටියනම් ඔබේ ජීවිතයට අත්‍යවශ්‍ය සාධකයක් වන පුද්ගල සම්බන්ධතාවයන් එකතු කරගන්න, ශ්‍රමිකයන් හැටියට, යාළු මිත්‍රයන් හැටියට, ගුරුවරුන් හැටියට, ආයතන ප්‍රධානීන් හැටියට, හිතවතුන් හැටියට, මේ ඕනම විදිහක පුද්ගල සම්බන්ධතාවයන්. මේෂ ලග්න ඔබට ඒවත් තහවුරු කරගන්න පුළුවන් මාසයකුයි මේ අද දවස ඉඳලා පටන් ගන්නෙ. අද ඉඳලා මාසයක් අන්තර්මානව සම්බන්ධතා උදෙසා බොහොම අනර්ගයි මේෂ ලග්න ඔබට. එතකොට බොහොම යටත් පහත්ව ප්‍රධානියාගෙන් උසස් වීම ඉල්ලා ගන්න, වැටුපේ විසමතාවය සමපාත කරා ගන්න, නොදී නොදී හිටපු ණයමුදල ණයහිමියාගෙන් ඉල්ලා ගන්න, මේ වගේ අමාරු වැඩ පහසුවෙන් කරගන්න මේෂ ලග්න ඔබට ඔබේ ඥානයයි උපාය කුසලතාවයයි හොඳින් ප්‍රයෝජනෙට ගන්න පුළුවන් ග්‍රහ මාරුවක් තමයි අද සිද්ධ වෙන්නේ. හිරු මාරුව මේෂ ලග්න ඔබට ඒක ජයෙන් ජයයි. වෘෂභ ලග්නයට අද සිද්ධ වෙන සූර්ය සංක්‍රාන්තිය හිරු මාරුව කොයි වගේ වෙයිද? වෘෂභ ලග්න අය සාමාන්‍යයෙන් සාර්ථකත්වය ලබන්නේ සංවිධානාත්මකව වැඩ කිරීමෙන් පමණමයි. අන්න ඒ නිසා සංවිධානාත්මකව වැඩ කිරීම පිළිබඳව හොඳ ඉඟියක්, හොඳ සුබ නිමිත්තක්, හොඳ කාලවකවානුවක් උදා වී ඇති බව මේ හිරු කටක රාශිගත වීමෙන් මතක් කරලා දෙනවා. හිරු කටක රාශියට ආපුවාම වෘෂභ ලග්න අයගේ සංවිධාන ශක්තිය ඉහළ යනවා. මුදල් උපේන සංවිධාන ශක්තිය වගේම තමන්ගේ දේශපාලන ගමනකට, තමන්ගේ ආගමික කතාවට, ඒ වගේම තමන්ගේ පෞද්ගලික ජීවිතයේ වෙනත් ඕනෑම ප්‍රගතියකට වෘෂභ ලග්න හිමියන්ගේ සංවිධානය කර ගැනීම, වැඩ සංවිධානය කිරීම, පිරිස් සංවිධානය කිරීම, කාලය සංවිධානය කිරීම, මුදල් සංවිධානය කිරීම, මේ සංවිධාන ශක්තිය ඉස්මතු වෙනවා අද දවසේ ඉඳලා මාසයක් වෘෂභ ලග්න ඔබේ හිරු කටක රාශියට මාරු වෙලා ගමන් කරන නිසා. මිථුන ලග්නයට අද සිද්ධ වෙන හිරු සංක්‍රාන්තිය කොහොම වෙයිද? අද හිරු කටක රාශියට ඇතුල් වෙනවා. මිථුන ලග්න ඔබට ඒක බලපාන්නේ ඔබේ නමට එකතු කරගන්න දේවල්. බොහොම වටිනාකමෙන්, වගකීමෙන්, සාකච්ඡා මාර්ගවලින් ගිවිසුම් හරහා තෝරා ගැනීම ඇතිව තමන්ට අත්පත් කරගන්න පුළුවන් බවයි. හුඟක් වෙලාවට අපිට සමහර දේවල් බාරගන්න වෙනවා ලැබෙන හැටියට. හැබැයි අද ඉඳලා මාසයක් ඇතුළත මිතුන ලග්න ඔබට එකතු කරගන්න දේවල්, ලං කරගන්න දේවල් තමන් ලබා ගන්නා ඕනම දෙයක්.
තෝරලා බේරලා ගිවිසුම් අස්සම් කරලා ක්‍රමානුකූලව එකතු කරගන්නට ලැබෙනවා. ඉතින් මේ මාසයේ ඒ වෙනුවෙන් අවදානවත් බව, තමන්ගේ කුසලතා පූර්ණ බව, ඒ වගේම පියවරෙන් පියවර කලබල නොවී ඒ කටයුතු කර ගැනීමට යොමු වෙනවා නම් ඔන්න මිතුන ලග්න අයට වාසනාවන්ත දවසක්, ඉදිරි මාසයක් තුළ ජීවිතේ ලොකු පරිවර්තනයක් සිදු කරගන්න සෝබා දහම විසින් දායාද කරලා තියෙනවා. කටක රාශියට හිරු සංක්‍රමණය වීමත් එක්ක කටක ලග්නයට අද විශේෂ දවසක්. ඇයි? මාසයකට හිරු, ඒ කියන්නේ ග්‍රහවලල්ලේ මහ රජු, රජු ප්‍රධානියා සංකල්පමවන්නා, සිතුවිලි ක්‍රියාත්මක කරන්නා, ඔබ තුල ඇති නායකත්වය ලෝකයට ප්‍රකාශ කරන්නා, හෙළිදරව් කරන්නා, නායකත්වය හෙළිදරව් කරන්නා. අන්න ඒ හිරු ඔබේ ලග්නයට ඇවිල්ලා. කටක ලග්න ඔබට ඔන්න මාසයක් තියෙනවා. ඕනෑම බලවතෙක් තමන්ට එකඟ කරගන්න, මිත්‍ර කරගන්න, යහළු කරගන්න, නතු කරගන්න පුළුවන්කම ලැබෙන. ඔබ මේ වෙනකොට හොඳට හුරු වෙලා තිබුණ නම් අනෙක් අයගේ ගැඹුරු මනසට ඇතුළු වෙන රහස, ඒ ඇතුළෙලා කොහොමද ඒ අයගේ ගැඹුරු මනසේ පදිංචි වෙන්නේ තමන්, ඒ අයගේ මතකයේ කොටසක් වෙන්නේ කොහොමද තමන්, ඒ අයට නිතර අවශ්‍ය වෙන මතක වෙන පුද්ගලයෙක් බවට පත් වෙන්නේ කොහොමද, මේ රහස ඔබ ඉගෙනගෙන තිබුණා නම් ඔන්න පාවිච්චි කරන්නට පුළුවන් වෙන හොඳම වකවානුව ඇවිල්ලා අද දවසේ ඉඳලා මාසයක් කටක ලග්න ඔබට. අන්න ඒ නිසා සූදානම් වෙන්න ඔබට අවශ්‍ය ඕනම කෙනෙක් නතු කරගෙන, එකඟ කරගෙන, එයත් එක්කම ජයග්‍රහණයේ ගමනක් යන්න ඔබට පුළුවන්කම ලැබෙනවා. ආයතන වශයෙන්, දේශපාලන වශයෙන්, ආර්ථික වශයෙන් හැම පැත්තකින්ම කටක ලග්නෙට ඔන්න අවස්ථාව උදා වෙලා අද දවසේදී. සිංහ ලග්න ඔබේ ලග්නාධිපති තමයි හිරු. ඒ හිරු අද මාරු වෙනවා කටක රාශියට. මතක් කරලා දෙනවා එතනදී හිරු උනත් හැමදාම එකම විදිහට ගතානුගතිකව ඉන්න ලෑස්ති වෙන්නේ නැහැ. එහෙනම් ඔබ කොච්චර අලුත් වෙන්න වෙයිද, වෙනස් වෙන්න වෙයිද, පරිවර්තනය වෙන්න වෙයිද? අන්න ඒ වෙනුවෙනුයි හිරු මාරුව අද මම විශේෂයෙන්ම හිරු හරහා කියන්න තෝරගත්තේ. හිරුගේ ලග්නය හිමි සිංහ ඔබට. මේ නිසා තේරුම් ගන්න ඔබේ ජීවිතේ කාලයක් බලාපොරොත්තුව හිටපු වාසනාවන්ත දේවල්, උසස්වීම්, උගත්කම් ප්‍රදර්ශනය කිරීමේ අවස්ථා, ඔබේ හැකියාවට නිසකවම සමාජයෙන් ආර්ථිකමය අගයක්, තානාන්තර ලැබීමක්, ගරු බුහුමන් හිමිවීමක්, මේ වගේ දේවල් වලට සිංහ ලග්න ඔබට ඔන්න මාසයක කාලයක් උදා වෙලා තියෙනවා. පියවරෙන් පියවර, පියවරෙන් පියවර දවස් 30ක් ඇතුළත ඔබේ විශිෂ්ට අරමුණකට ළඟා වෙන්න ඔන්න වකවානු ඇවිල්ලා ඔබේ ඥාණය, ඔබේ අත්දැකීම්, ඔබ හිතන රටාව, ඔබේ කුසලතාවයන් ඒ වෙනුවෙන් ආයෝජනය කළොත් අවුරුද්දකට සැරයක් කටක රාශියට හිරු එන මේ අවස්ථාවේ ඔබේ මුළු ජීවිතේම අලුත් කරගැනීමේ සිංහ ලග්න කෙනෙක් හැටියට ආඩම්බරයෙන්. කන්‍යා ලග්නයට අද හිරු මාරුව තදබල විදිහට බලපානවා පැති දෙකකින්. එකක්, ඔබ ගෙවන්න තියෙන වාරික වගේ දේවල් ගෙවීම ගැන තරමක ප්‍රශ්න ඇති වෙන්න බලයි මේ මාසික කාලෙකට. හැබැයි ඒක ආවරණය කරගන්න පුළුවන් වාසනාවකුත් ඒකම පෙන්නනවා දෛවය. අද දවසේ ඉඳලා මේ හිරු කටක රාශියට මාරු වුණු නිසා ඔබට අලුත් අමතර ඉපැයීන් පිළිබඳව ඉඟි ලැබේවි, පණිවිඩ ලැබේවි, ඉල්ලා හිතීන් ලැබේවි. ඔබ සතුව පවතින ඥාණය අලෙවි කරන්න, ඔබ සතුව පවතින දැනුම අලෙවි කරන්න, ඔබ සතුව පවතින හැකියා කුසලතා අලෙවි කරන්න, ඒ වගේම වෙනත් අය දෙන්නෙක් කරන වැඩ කටයුත්තක මැද පුද්ගලයා වෙලා
අමතර ආදායන් ලබන්න. ඒ නිසා කන්‍යා ලග්න ඔබ චුට්ටක් අවධානවෙන් ඉන්න, අවධානවත් වෙන්න. මේ මාසය ඇතුළත කොහේ හෝ යන ගනුදෙනුවක පුංචි කොටසක් තමන්ටත් ලබා ගන්න. පුංචි අවස්ථාවක් දොරක් ඇරෙනවා. අන්න ඒ හරියටම ප්‍රයෝජනෙට ගන්න කන්‍යා ලග්න ඔබ අද ඉඳලා මේ මාසය තුල බොහොම සිහි කල්පනාවෙන් අවධානයෙන් වැඩ කටයුතු කරන්න අද දවසේ ඉඳලා ඒක පටන් ගන්න. තුලා ලග්නේ, තුලා ලග්න ඔබේ කටක රාශිය කියන්නේ දහවැන්න. දහවැන්න කියන්නේ කර්මාන්ත, ව්‍යාපාර, ගරු බුහුමන්, රාජසභාව, ප්‍රසිද්ධියට පත්වීම, ක්‍රියාකාරකම්. මෙන්න මේ දහවැනි කොටුවට හිරු මාරු වෙන එකයි මේ කටකෙට හිරු මාරු වීම කියලා කියන්නේ. ඉතින් තුලා ලග්න ඔබට තේරුම් යනව ඇති, මේ කියපු ලැයිස්තුවට, දහවැන්නෙන් කියන ලැයිස්තුවේ ඕනෑම වෙනස්කමක් යහපත් විදිහට සිද්ධ කරගන්න. මේ තමයි උතුම්ම මාසය, වාසනාවන්තම මාසය අදයි පටන් ගන්න. ඉතින් අද දවස කොයි තරං වාසනාවන්ත දවසද්ද තුලා ලග්න ඔබට. අන්න ඒ නිසා කර්මස්ථානයේ ඔබ කරන කියන ඕනෑම කර්මාන්තයක්, ව්‍යාපාරයක්, ආයතන කටයුතු කිරීමක්, උපදෙස් සලසාදීමක්, සේවා ලබාදීමේ වැඩපිළිවෙල, මේ ඕනිම දේක වාසනාවන්ත පරිවර්තන වෙනුවෙන් අද දවස යොදා ගන්න. ඒ විතරක් නෙවෙයි, ඔබට දේශපාලනික බලය අත්පත් කරගන්න, නැත්නම් දේශපාලකයන් සමග හොඳ හිතමිත්‍රතා හදාගන්න, ඒ වගේම උගතුන්, ප්‍රභූන්, ප්‍රධානීන් තමන්ගේ ජීවිතයට එකතු කරාගන්න. අද දවස තුලා ලග්න කෙනෙක් හැටියට හරිම විශිෂ්ටයි. හේතුව අද හිරු සංක්‍රාන්ති දවස නිසා. ඒකෙන් ඔබේ ජීවිතය අලුත් සංක්‍රාන්තියක් මුණගස්ස ගන්නවා. වාසනාවයි, සතුටයි, සාර්ථකත්වයයි පිරුණු. වෘශ්චික ලග්නයට අද කටක රාශියට හිරු ඇතුල් වෙනවා කියන්නේ ජල රාශියකට හිරු ඇතුල් වීම. කටක, වෘශ්චික, මීන මේ රාශි තුනම ජල රාශි. ඉතින් ජල රාශියකට හිරු ඇතුළු වුණාම ඒක අනිත් ජල රාශි දෙකටත් ඒ විදිහටම දැනෙනවා, හැඟෙනවා, බලපානවා. අන්න ඒ නිසා වෘශ්චික ලග්න අයට අද දවස හරිම සුවිශේෂයි හිරු මාරුව නිසා. හිරු කියන්නේ නායකයා, බලවතා, ගුරුවරයා, ප්‍රධානියා. අන්න ඒ නිසා ඔබ තුල හැංගිලා ඉන්න ගුරුවරයා එළියට ගන්න, ඔබ තුල ඉන්න උපදේශකයා ඉස්මතු කරගන්න, ඔබේ දක්ෂකම්, ඔබේ කුසලතාවයන්, ඔබ ජන්මයෙන් ගෙනාපු ජන්ම කුසලතා අඳුනගන්නත්, ඒවා වැඩිදියුණු කරගන්නත් වැඩපිළිවෙළවල් වලට යොමු වුණොත් මේ මාසය තුල ඔබට පුළුවන්කම ලැබෙනවා වෘශ්චික ලග්න හිමියෙක් හැටියට අනෙක් හැම ලග්නයකටම වඩා හොඳ ස්ථාවර ජීවන රටාවක් ගොඩනගා ගන්න, ආර්ථික රටාවක් ගොඩනගා ගන්න, සමාජයේ ගරු බුහුමන් සහ ස්තුති ප්‍රශංසා ලබන්නෙක් වෙන්න. මේක වෘශ්චික ලග්නයට ලැබෙන හරිම සුවිශේෂී අවස්ථාවක්. ඒ නිසා ඥාණය, කල්පනා කිරීමේ හැකියාව, තමන්ගේ අත්දැකීම් පද්ධතිය, මේ හැම දෙයක්ම යොදවගෙන අද දවස ලෑස්ති වෙන්න වෘශ්චික ඔබ ජයෙන් ජය ස්ථාවර කරගන්න. ධනු ලග්න ඔබට අද මේ හිරු කටක රාශි ගතවීම සංවිධාන කටයුතු වලටත්, තොරතුරු ක්ෂේත්‍රයෙන් ප්‍රතිඵල ලබන්නටත්, උපදෙස් ලැබීම, උපදෙස් දීම හරහා බලවතෙක් වෙන්නටත්, විශේෂයෙන්ම චෙක් පොත ලිවීමේ ඉඳලා ලිපි ලේඛන ගිවිසුම් වලින් සාර්ථකත්වය ලබා ගන්නත් මහඟු උදව් කරන අවස්ථාවක්. ඒ කියන්නේ ධනු ලග්න ඔබට අද දවසේ හිරු කටක රාශියට එන නිසා මාසයක් ඉස්සරහට තොරතුරු අලෙවි කිරීම, තොරතුරු එකතු කර ගැනීම, විෂයන් ගැන තොරතුරු ශිෂ්‍යයෙකු හැටියට ඉගෙන ගැනීම, ඔබ දන්නා තොරතුරු, ඔබ දන්නා දේවල් පිළිබඳ දැනුම තොරතුරු හැටියට පොතකින්, පතකින්, දේශනයකින් අලෙවි කිරීම, ඒ වගේම සංවිධානාදී කටයුතු,
ප්‍රාදේශීය සංවිධාන, දිස්ත්‍රික්ක සංවිධාන, කුඩා සමාජ සංවිධාන, විවිධ වෘත්තිකයන්ගේ සංවිධාන, මේ වගේ දේවල් ගොඩනැගීම් සහ ඒ පිළිබඳව කතාබහ කිරීම, ඒවට දනු ලග්නයට සුබයි. මේ මාසයක් යනකම් විශේෂයෙන්ම ඔබ ළඟ තියෙනවා තව කෙනෙක්ට උපදෙස් දීමේ හැකියාව, වගේම ඔබට අවශ්‍ය වෙලාවේදී කොහෙන්දෝ උපදෙස් ලැබෙන්න පටන් ගන්නවා. මෙන්න මේ වාසනා ගුණයත් ක්‍රියාත්මක වෙනවා අද ඉඳලා මාසයක් පුරාවට. අන්න ඒ නිසා ලෑස්ති වෙන්න, ධනු ලග්න ඔබ එය අද දවස ඉඳලා අඳුනගන්න, අවදි කරගන්න, භුක්ති විඳගන්න. මකර ලග්නයට අද දවසේ හිරුමාරුව සිද්ධ වෙන්නේ කටක රාශියේදී. හොඳට බලන්න. මකර ඉඳලා ගණන් කරොත් මකර, කුම්භ, මීන, මේෂ, වෘෂභ, මිතුන කටක. තමන්ගේ විරුද්ධ කොටුව තමයි කටක රාශිය. කටක ඉඳලා බැලුවත් මකර විරුද්ධ කොටුව. අන්න ඒ නිසා බොහෝම වගකීමෙන් තේරුම් ගන්න. මකර ලග්න ඔබට මේ ලැබෙන්නේ මහඟු අවස්ථාවක්. ඔපොසිට්, ඒ කියන්නේ අංශක 180ක් ඉස්සරහින් ඉන්න ග්‍රහයා හැමතිස්සෙම අසුබ දෘෂ්ටියක් දෙනවා. හිරු හැබැයි අසුබ දෘෂ්ටියක් දෙන්නේ නැහැ. හිරුගේ සැර බාල වෙනවා වතුර රාශියට, කටක රාශියට වැටුන නිසා. එහෙනම් දැන් තේරෙනවද? ඕනෑම අනතුරක්, ඕනෑම කරදරයක්, ඕනෑම අවාසනාවන්ත දෙයක් ඔබට වාසනාවන්ත දෙයක් බවට පත් කරගන්න පුළුවන්. අලාභයෙන් ලාභය හදාගන්න, මෘදු දෙයින් ඝන දෙය හදාගන්න, පොහොර වලින්, ඒ කියන්නේ කසල වලින් පොහොර හදාගන්න, බීජයෙන් මහා වෘක්ෂ හදාගන්න. ඒ වගේ ජීවිත පරිවර්තන වලට විශිෂ්ට දවසක් ඔන්න මකර ලග්න ඔබට උදා වෙලා තියෙන්නේ. ලෑස්ති වෙන්න, අද කටකයට හිරු එන එක මේ ග්‍රහ මාරෝබේ ජීවිතය බිඳුවෙන් 100ට වෙනස් කරනවා. අංශක 180ක්ම අලුත් ජීවිතයක් මකර ලග්නයට උදා කරගන්න අත්වැල සපයනවා සහතිකවම. කුම්භ ලග්න ඔබට අද සිද්ධ වෙන සූර්ය මාරුව, හිරු මාරුව කොහොම බලපායිද? කුම්භ ලග්න ඔබේ හිරුට අයිති වෙන කොටුව සිංහ රාශිය විරුද්ධ කොටුවයි. ඔබේ කේන්ද්‍ර ලග්නෙට මූණ දී සිටින අංශක 180ක් ඉදිරියෙන් ඉන්න රාශිය. එතකොට යා වැටෙන්නේ කටක රාශියට, වතුර වලකට, ගින්න නිවෙනවා. එහෙනම් කුම්භ ලග්න ඔබ හරිම දක්ෂයි නේද? සියුම්ව හිතලා සූක්ෂම විදිහට වතුර යටින් උනත් ගින්දර ගෙනියන්න. අන්න ඒ ඥාන ශක්තිය, සංසාරගත ඒ මහා ප්‍රඥා බලය අද දවසින්දලා මාසයක් තුල ඉස්මතු වෙන්න පටන් ගන්නවා. රජුන් විපතින් බේරගන්න ඔබට පුළුවන්. මිතුරන් කරදරයෙන් බේරගන්න ඔබට පුළුවන්. ඔබේ දුප්පත්කම ධනයෙන් වහන්න තරම් ධනය රැස් කරන්න අලුත් අදහස් ඉස්මතු කරගන්න ඔබේ මනසට හැකියාව ලැබෙනවා මේ හිරු කටක රාශියට මාරු වීම නිසා. මේක මාසයක් තුල ප්‍රතිඵල දෙන නිසා දැන් තේරුම් ගන්න, අද ඉඳලා මේ මාසෙ ගෙවෙන්න ඉස්සර ආරම්භ කරන්න වැඩක්, සැලසුම් කරන්නේ කාරණාව ඊට පෙරාතුව, උපදෙස් ගන්න, උදව් ගන්න ඒ පිළිබඳව පරිණතයිගෙන්, සහායට ගන්න දක්ෂයින් විස්. එතකොට මොකද්ද වෙන්නේ? ඔබට විශ්වාස කරන්න පුළුවන් ජයග්‍රහණයක් අත්දකින්න පුළුවන් කුම්භ ලග්න කෙනෙක් හැටියට අද දවසේ ඉඳලා මේ හිරුමාරුවේ බලයෙන්. මීන ලග්නය. මීන ලග්නය කියන්නේම ජල රාශියක්. තවත් ජල රාශියක් වූ කටක රාශියට හිරු ඇතුළු වුණා. හිරුගේ සැර අඩු වෙලා දැන් ඔබේ හදවත සමග
කතාබහ කරන්නට හිරු සූදානම්. ඔබේ හදවතට තට්ටු කරන්නට සූදානම් හිරු. ඔබව මෘදු විදිහට අවදි කරන්න, ආදරයෙන් අවදි කරන්න ලෑස්ති. අන්න ඒ නිසා මීන ලග්න ඔබ අද දවස් ඉඳලා මේ මාසයක් හිරු කටකරාචී යන වකවානුව තුල අලුත් දෙයක් ජීවිතයට එකතු කරගන්න. මොකද්ද? අනෙක් අයගේ හදවතට තට්ටු කරන්නේ කොහොමද? අනෙක් අයගේ හදවත ඇරෙන්න කතා කරන්නේ මොනවද? මොන විශේෂේත්‍රයේද? මීන ලග්න හැම කෙනෙක් තුලම කවුන්සලර් කෙනෙක් ඉන්නවා, උපදෙස් දෙන්නෙක් ඉන්නවා, දුක බෙදා ගන්න පුළුවන් කෙනෙක් ඉන්නවා. අන්න ඒ නිසා ඔබ මොන තානාන්තරයේ දරුවත්, මොන උගත්කම දරුවත්, ඔබට පුළුවන් උපදේශනීය පිළිබඳව අනෙක් අයගේ දුකට සවන් දී ඔවුන් සැපතට පරිවර්තනය කිරීමේ ගුණය අවදි කරගන්න, ඉස්මතු කරගන්න අද ඉඳලා මාසයක් ඇතුළත. ඒ විතරක් නෙවෙයි, අද චන්ද්‍රයාගේ ගෙදරට මේ සම්බන්ධ වෙච්ච හිරුගේ බලයෙන් ඔබේ ජීවිතේ ලොකු වෙනස්කම් කොටසක් සිද්ධ කරා ගන්නට පුළුවන්. ඒ වෙනුවෙන් පාවිච්චි කරන්න මෙන්න මේ පුංචි සූර්ය භාවනාව. මොකක්ද? ඕම් සූර්යාය නමහ කියලා මතක් කරනවා. ඕම් සූර්යාය නමහ, ඕම් සූර්යාය නමහ. හිරු තමන්ගේ හිස් මුදුනින් ඇතුළු වෙලා මුළු ශරීරයේම දෝෂ දහනය කරමින්, සිරුර ආලෝකමත් කරමින්, වර්ණවත් කරමින්, ප්‍රභාමත් කරමින් හිස් මුදුනේ ඉඳලා පහළට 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 උරහිසට, පපුවට, උදරයට, උකුල් ප්‍රදේශයේ, කලවා ප්‍රදේශයේ, යටිපතුලින් පොළව තුලට සියලු දොස් අරන් බහිනවා. දකින්න මනසින් පුහුණුවක් හදාගන්න මේ භාවනාව ඔබ හිරු වගේම ප්‍රභාමත් කරන්නට හේතුකාරක වේවි. අවසරයි.